කතාවට සෙට් වෙද්දි ගෙදරින් ඇබරෙද්දි අම්මා පල්ලා පිට දැනුණා. ආතල් බොට මිස් වෙද්දි බෝතලේ හිස් වෙද්දි කිව්වා වදම් බොට රිදුනා. බ්‍රෝලා නුරුස්සද්දි ගෑනිව උස්සද්දි නන්දි විසලව මැවුණා. මූණ බලා සුදු අම්මිගේ ජාතකේ නොකිය වහන් අපි උන්නා. නංගි වර්තමානයේ එමු මට ඉතිහාස කතන්දර වෙන කඩප්පුලි කිව්ව උඹේ දත ගලවලා ඇඳි වත නැති කළා නෝනා. වැළපෙන වැළලෙන නලියන පොපියන ලොලිපොප් එකේ මූණා. දැන්වත් හැදියම් බං ආස කරන්න එපා බොක්ක මේ ලෝකෙට කාමා. ඉස්සර මට කීවේ රන් කඳ කියා, ආදරේට ඇමතුවේ මට සුදු අයියා එයා. මගේ පණ ඔයා නිතරම කීවේ ඇය තමා. ඇගේ ලෝකෙ මං හිටියේ රත්තරන් වෙලා. අනේ එයා මගේ පණ මගේ රන් කඳ කිව්වේ මගේ වස්තුව අද කෙලවිලා මුට. රන් කඳ රන් සුදු අයියාගේ මූණ කළුද දැන්? උඹේ පණගේ පණ ගිහින්ද දැන්? රත්තරන්ට බඩු බනිස්ස බං. හැන්දෑවට සෙට් වෙද්දි ගෙදරින් ඇබරෙද්දි අම්මා පල්ලා පිට දැනුණා. ආතල් බොට මිස් වෙද්දි බෝතලේ හිස් වෙද්දි කිව්වා වදම් බොට රිදුනා. බ්‍රෝලා නුරුස්සද්දි ගෑනිව උස්සද්දි නන්දි විසලව මැවුණා. මූණ බලා සුදු අම්මිගේ ජාතකේ නොකිය වහන් අපි උන්නා. නංගි වර්තමානයේ එමු මට ඉතිහාස කතන්දර වෙන කඩප්පුලි කිව්ව උඹේ දත ගලවලා ඇඳි වත නැති කළා නෝනා. වැළපෙන වැළලෙන නලියන පොපියන ලොලිපොප් එකේ මූණා. දැන්වත් හැදියම් බං ආස කරන්න එපා බොක්ක මේ ලෝකෙට කාමා. ඉස්සර මට කීවේ රන් කඳ කියා, ආදරේට ඇමතුවේ මට සුදු අයියා එයා. මගේ පණ ඔයා නිතරම කීවේ ඇය තමා. ඇගේ ලෝකෙ මං හිටියේ රත්තරන් වෙලා. අනේ එයා මගේ පණ මගේ රන් කඳ කිව්වේ මගේ වස්තුව අද කෙලවිලා මුට. ආදරේට ඇමතුවේ මට සුදු අයියා එයා. මගේ පණ ඔයා නිතරම කීවේ ඇය තමා. ඇගේ ලෝකෙ මං හිටියේ රත්තරන් වෙලා. අනේ එයා මගේ පණ මගේ රන් කඳ කිව්වේ මගේ වස්තුව අද කෙලවිලා මුට..